ගැසිරි මට සෙට් එකටම ඉතින් අදත් අර කේ YouTube channel එක සුපිරි සුපිරි එකක් ගෙනල්ලා තියෙන ගැම්මටම. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ මම දාපු ෂෝට් වීඩියෝ එකට මගේ ගේම් ප්ලේ එක පොඩි ෂෝට් වීඩියෝ එක මට කමෙන්ට් එකක් ඇවිල්ලා තියෙනවා රික්වෙස්ට් එකක් විදියට මගේ ඇකවුන්ට් එක රිවිව් එකක් ගේන්න කියලා. ඒක මම මේ දකුණු පැත්තෙන් දාලා තියෙනවා මෙන්න මේක. හරි. ඉතින් ඇත්තටම කිව්වොත් එහෙම මට රික්වෙස්ට් එකක් ආව පළවෙනි වතාව මගේ සබ්ලා 921ක් හිටපු චැනල් එකේ දැන් ඇවිල්ලා තියෙන එක රික්වෙස්ට් එක. හරිම දුකයි ඒ ආපු එක රික්වෙස්ට් එක හරි මං ලොකුවටම සලකලා ඒකට සුපිරිම සාධාරණයක් දෙනවා. ඉතින් ෂැඩෝ කියන නමක් තමයි තිබ්බේ මට මතකයි. Thank you. ඒ දාපු කමෙන්ට් එකට මං ඉතින් පෙන්න දාලා තියෙන්නේ. හරි. හරිම දුකයි. ඒක විතරයි ඇවිල්ලා තියෙන්නේ. හරි boys and girls. ඉතින් අද ගන්න තියෙන්නේ කියපු විදියට thumbnail එක විදියට මගේ පොඩි බොට් ඇකවුන්ට් එකේ රිවිව් එක. එහෙනම් සුපිරියට වීඩියෝ එක සෙට් වෙමු. හරි බොයිස්, ඉතින් මේ ඇකවුන්ට් එක රිවිව් විදියට ගත්තොත් එහෙම මුලින්ම අපි ගන් ස්කින් පැත්තට යනවා නේ කිට් පැත්තට යනවා. කිට් ගන් ස්කින් පැත්තට යන්න කලින් කියන්න තියෙනවා මේක ඇකවුන්ට් එක සෙල් කරන්නේ නෑ. කොයි වෙලාවෙත් not sell this account bro. Serious. හරිද? ඇකවුන්ට් එකක් දෙන්න නෑ මුකුත් දෙන්නේ නෑ. මෙතන ඇකවුන්ට් එක රිවිව් එකක් විතරයි යන්නේ. හරිද? අපි මුලින්ම යන්නේ හැමෝම ආස කිට් පැත්තට. එහෙනම් අපි යන් වොලට් එකට. වොලට් එක පැත්තට ගියොත් ලෝඩින් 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 එනවා යසයි. හරි දැන් හරිය අලුත් විදියක් දාලා තියෙනවා ෆුල් බන්ඩල්. අපි ඒ විදියට බලමු. ඒව බන්ඩල් දෙකක් තුනක් තියෙනවා. පාට දෙකේ දෙකේ තුන තුන තුනක් තියෙනවා. ඊට පස්සේ ෆුට්බෝල් බන්ඩල් හතරම තියෙනවා. බයි කරලා තියෙනවා. ඒ ආපු ඒවා බයි කරන්න හම්බුණානේ. ඒ බයි කරලා තියෙන ඔක්කොම. ඒකේ 7 ඇනිවර්සරි එකට ආපු ග්‍රෑන්ඩ් ප්‍රයිස් බන්ඩල් එක තියෙනවා. ඒ බුය පාස් ටිකක් තියෙනවා. පැන්ඩා බන්ඩල් එක තියෙනවා. බුය පාස් සෙට් එකක් තියෙනවා. නරුටෝ නම් වැඩි ගත්තේ නෑ. එතකොට ඔය වගේ බන්ඩල් පාට ග්‍රෑන්ඩ් ප්‍රයිස් ටිකකුත් තියෙනවා. මේ වගේ ඒවා. මේවා ඌරා කිට් එක රජතුමා. තව කොහොමද මේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් කොන්නේ මේක එහෙම කට්ටිය හොයනවා නෑ බ. හොයා ගන්න ඕනේ නෑ. මගේ ඇකවුන්ට් එකේ තියෙන එක මට ගැම්මක් බ. මට සිරි මේ බනි එහෙම කොහොමද? විජිලන්ට් නම් රිටර්න් වුණානේ වැඩක් නෑ ඒක ගැන කතා කරන්න. ඔය වගේ නෝමල් බන්ඩල් එක බනි කොහෙවත් හොයාගන්න අමාරුයි ඈ. හොයාගන්න ගොඩක්ම අමාරු කිට් එක බනි කියන්නේ. ඊට පස්සේ මේ වගේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් කිට් කොහොමද ඒක ආර්ටික් බ්ලූ ප්‍රයිස් දෙකක්ම තියෙනවා. එතකොට මම විශේෂ දේ විතරක් පෙන්නන්න. මේ කිට් එක මේ මාක්ස් එක අම්මට සිරි. ඒ ගර්ල්ස් කිට් එකක් තියෙනවා. දුටු ගැමුණු කිට් එක තියෙනවා. ගර්ල්ස් කිට් එක නම් පෙන්න වැඩක් නෑ. ඔන්න ඔහොම පෙන්නන්න. ගර්ල්ස් කිට් වැඩි කලෙක්ෂන් එක නෑ. දැන් ෆුල් බන්ඩල් විදියට ගියොත් අපිට නිල් බ්ලූ ක්‍රිමිනල්, ගෝල්ඩන් ක්‍රිමිනල්, ගෝල්ඩන් ක්‍රිමිනල් ඇවිල්ලා තියෙනවා මට 653 වෙනියා මුළු සිංගප්පූර් රීජන් එකේම. එයා තුන් තුන් සහුර්. ඊට පස්සේ බනි කැන්ඩි බනි කියලා ෆුල් බන්ඩල් එක. එයා ආතල් එක. ඊට පස්සේ හෙඩ් පැත්තට ගියොත් එහෙම ඔය වගේ ඒවා ආතල් එකක් තියෙනවා. ඔහොම බලන් යමු. මේවා එහෙම රෙයා ඈ ග්‍රෑන්ඩ් ප්‍රයිස්. හරි අපි ඕක දාලා තියමු. බලන්න ආයෙ පෙන්න බලන්න කොණ්ඩ පැත්තෙන් ඒ ටික දා. හරි. මාස්ක් පැත්තෙනුත් වැඩි දේවල් ටිකක් පෙන්වන්න විදියක් නෑ. මම මේ රෑ 10:41ට ගන්න වීඩියෝ එකක්. හරිම දුකයි සද්දෙත් වැඩි ඇති. ඔය වගේ ඒ ඕනම දෙකක් තියෙනවා ඒ දෙක තියෙනවා කියා ඇති. හරි බොයිස්. ඊට පස්සේ බ්ලැක් ජර්සි අලුත් බ්ලැක් ජර්සි තියෙනවා. ඊට පස්සේ පූමා ජැකට් එක. පාන බ්ලැක් ජර්සි එක, රෝස් ජර්සි එක, ගැලැක්සි ජර්සි එක. ගොඩක්ම සුපිරිය බන්ඩල් ටිකක් තියෙනවා මේකේ. මේ එහෙම දාගෙන ගහද්දි කොහොමද? සයිත. හරි මේ සුල්තාන් කිට්ටු තියෙනවා සුපිරියත් තමයි. පොක් බන්ඩල් එක. ෆක් ද ෆොක් මන් දන්නේ නෑ මොනවා හරි බන්ඩල් එක.. ඊට පස්සේ අපි කලිසම් පැත්තට ගියම මේ වගේ ලස්සන කලිසම් ටිකක් බනිය තියෙනවා. බනි කලිසම් තියෙනවා ගැම්මට. ඔය වගේ කලිසම් ටිකකුත් තියෙනවා. වැඩක් නෑ ඉතින් ඒවා ටිකක් තියෙනවා. අම්මට මේක තියෙනවා. මෙන්න මේක. ඒක පෙන්නන්න මිනි ඔළුව. ඒක ගොඩක් කට්ටිය හොයන එක. ඊට පස්සේ සුදු සපත්තු ඒ වගේ ටිකක් තියෙනවා. ඊට පස්සේ ඕපන් කරපු බණ්ඩල් තියෙන බණ්ඩල්මයි. ඊට පස්සේ ඉමෝට් පැත්තට ගියොත් ඩුවෝ ඉමෝට් තියෙනවා. හයක් හරි පහක් හරි. සුපිරිම ඉමෝට් ටිකක් තියෙනවා. ඔව් සමන් තියෙනවා. මේක තියෙනවා. ඔය හાર્ට් එක, TikTok emote එක, එවෝ මැක්ස් එක, රජ පුටුව. මේක ලොල් එකයි කොඩි ඇඩ් වුණා නම් ආයි සුපිරියම්ම තමයි. හරි. ප්‍රයිම් ලෙවල් ඉමෝට් එක. ලුක් චේන්ජ් තුනක් තියෙනවා. එතකොට ඔය වගේ ඒවා තියෙනවා. දැන් ඇවිල්ලා තියෙන ඒ වගේ ඔක්කොම තියෙනවා. ඔය වගේ ඒවා තියෙනවා. විකාර ඒවා ටිකක් තියෙනවා. බනි ඔන්න ඕකයි ඔය සෙට් එක තියෙනවා. මේ එවෝ එකක්. එවෝ කියන්නේ නෝමල් ඒක ග්‍රෑන්ඩ් ප්‍රයිස් විදියට ආව දෙවෙනි එක නේ. මේ පාර අර ඩාක්නස් රින් එක එකක් ආවනේ. ඔය පළවෙනි එකට ආව. පළවෙනි පාරට ආවු සුපිරිම ග්‍රෑන්ඩ් ප්‍රයිස් මේකක් ඈ. බැක්පැක් එක. මං ෆුල් රිවිව් එකක් දෙනවා කියලා හිතාගෙන දෙන්නේ. ලැම්බෝගිනි එකක් තියෙනවා සුපිරියට. ආ වණ්ඩියක් බස් එක තියෙන්නේ. කුප්පිරියක් වෙන්නේ. ඔය වගේ ඒවා තියෙනවා. ඊට පස්සේ කාඩ් තියෙනවා, බැටල් කාඩ් තියෙනවා. එක දෙක තුන හතරක් බනි ගෝල්ඩන් ක්‍රිම්. නරුටෝ ඒ වගේ. එච්චරයි. මේ ගන් බොක්ස් නම් තිබ්බ මම ඔක්කොම මේවා කරා. ඕපන් කරා. හරි. අපි do not disturb දාගෙන තියෙන්නේ. ඊට පස්සේ අපි ප්‍රයිම් ලෙවල් එක පැත්තට ගියොත් ප්‍රයිම් ලෙවල් 8 තියෙනවා. දැන් ටොප් අප් කරලා තියෙනවා. දැන්ට මුළු ජීවිත කාලෙට ටොප් අප් කරලා තියෙනවා. අර කොල්ලත් thank you වෙන්න ඕන මට මේ වගේ එකක් ගේන්න අදහසක් දුන්නට. ජෙම් ටොප් අප් කරලා තියෙනවා 2,60,000ක් ටොප් අප් කරලා තියෙනවා. 784ක් ඩයමන්ඩ් ටොප් අප් කරලා තියෙනවා මේ ඇකවුන්ට් එක. ටොප් අප් කරලා ඕනේ අර ඩේලි ඒ මන්ත්ලි ඒවා සෙට් වෙනවා නේද? ඉතින් එතකොට අපි ඊළඟට අපේ කොල්ලෝ ආස හොයන ගන් ස්කින් පැත්තට යමු. මේකේ කිට් පැත්ත ඔයාලට හිතුන් නැත්තම් හොඳයි කියලා ආයි මේකේ වීඩියෝ එක යන්න එපා. ඊට මේ අපේ ගන් ස්කින් පැත්ත බලන්න. ගන් ස්කින් පැත්ත දැක්කම ආයි හික් ගෑවෙනවා. හරි අපි ඒවා ගන් පැත්තට යමු. ඒවා ගන් පැත්තට ගියොත් එහෙම මේවා ආපු නැති ඒවා. ඔය ආපු ඒවා අරන් නෑ ඉතින්. ලෙවල් 4 තියෙන අවුට් එක එහෙම පෙන්නනවා දැන් මෙතනින්ම පෙන්නනවා. හරි අපි මේක ෆුල් රිවිව් එකක් දෙමු. හරි එහෙනම් අපි බලමු ගන් ස්කින් පැත්ත. හරි බොයිස් ගන් ස්කින් පැත්තට ගියොත් M4A1 පළවෙනි අපි ගන් එක. M4A1 පැත්තට ගියොත් එහෙනම් ග්‍රෑන්ඩ් ප්‍රයිස් තියෙනවා. ග්‍රෑන්ඩ් ප්‍රයිස් තියෙනවා ගියා ආයේ කතා කරලා වැඩක් නෑ ඒ ගැන. හරිද? ඕනේ ඒවා ටිකක් තියෙනවා. අවුලක් නෑ. ප්ලේ කරන්න පුළුවන්. ග්‍රෑන්ඩ් ප්‍රයිස්. ඊට පස්සේ බ්ලූ ෆ්ලේම් ඩ්‍රැගන් ඒක එක තියෙනවා එවෝ ගන් එක. කෙලින්ම ලෙවල් 5 එක 6 දාන වීඩියෝ එක සෙට් වෙමු. ඊට පස්සේ මේක තියෙනවා ග්‍රෑන්ඩ් ප්‍රයිස් ඒකෙත් කතා කරලා වැඩක් නෑ දැන්. ඊට පස්සේ ඒක ශ්‍රීන මොනවද බං තියෙන්නේ? ආ මේක මැක්සි. හරි එතකොට ස්කා පැත්තට ගියොත් නම් සුපිරියක් ඈ. ටයිටන් ස්කා එක රෙයාම ස්කින් එකක් ඈ. අය හොයාගන්නත් ගොඩක් අමාරුයි. ප්‍රයිම් ස්ටෝර් එකට දුන්න නිසා තමයි මාත් ගත්තේ, නැත්තම් ඒක මට හම්බෙන්නේ නෑ. පාට්ටම රෙයා ස්කින් එකක් බොයිස්. ඉතින් මේක තියෙනවා කියන්න මම සිරියන ගානක් වටිනවා මේක. ටයිටන් ස්කා එක, එවෝ එක, ඒ එවෝ ස්කා එක, ඊට පස්සේ ටයිටන් ස්කා එකේ සෙකන්ඩ් ප්‍රයිස් එක ඒක වැඩක් නෑ. ඊට ග්‍රෝසා ග්‍රෑන්ඩ් ප්‍රයිස් තියෙනවා. ඒ ස්කින් එකක් තියෙනවා. ෆාමස් ග්‍රෑන්ඩ් ප්‍රයිස් ඔය වගේ ස්කින් එකක් තියෙනවා. චිකන් චිකි මේකින් චිකි XM8 එක තියෙනවා. ගැම්මනවා. A94 grand price සහ ඒවෝ ගන්න තියෙනවා ලෙවල් 2. ඒක ගහන්න ග්‍රෑන්ඩ් ප්‍රයිස් තමයි. හරි ග්‍රෑන්ඩ් ප්‍රයිස් ලෝකයක් ඈ මේක. ඔන්න දැන්ම කිව්වා. ඔන්න ඊට පස්සේ ප්ලාස්මා හොඳ ගන් ස්කින් එකක් තියෙනවා. ඊට පස්සේ AUG grand price ලෝ ප්‍රයිස් දෙකම තියෙනවා. මේක ලෝ ප්‍රයිස් තියෙන්නේ. ඕක ග්‍රෑන්ඩ් ප්‍රයිස් ආවොත් ගමු. ඒ වීඩියෝ එක සෙට් වුන්. කලර් ගෑම් ලෝ ප්‍රයිස්. කින්ග්ෆිෂර් දැන්ට ඇවිල්ලා තියෙන දෙවෙනියට හරි පළවෙනියට හරි හොඳම එක. G18 පැත්ත G36 පැත්තට ගියොත් එහෙම අපිට G36 වලින් ග්‍රෑන්ඩ් ප්‍රයිස් නෙමෙයි එතන තියෙන හොඳම එක තමයි බනි එක. බනි එක තියෙනවා ඩබල් ඩැමේජ් ඇකියුරසි. හරිද? ඒක ගැන කතා කරලා වැඩක් නෑ කුපිරියක්. ඊට පස්සේ අපි මාක්ස්මෑන් රයිෆල් පැත්තටම රයිෆල් පැත්තට ගියොත් එහෙම අපිට M14 වල තියෙන ග්‍රෑන්ඩ් ප්‍රයිස් වගේ හොඳම දැන්ට තියෙන හොඳම එක. ඊට පස්සේ SKS නම් හොඳයි අවුලක් නෑ. SCD නෑ. වුඩ්පෙකර් ග්‍රෑන්ඩ් ප්‍රයිස් එවෝ එක ලෙවල් 4 ඒ දෙක තියෙනවා. ඊට පස්සේ ලෝ ප්‍රයිස් නෑ සෙකන්ඩ් ප්‍රයිස් ග්‍රෑන්ඩ් ප්‍රයිස් මෙන්න මේක. ඉතින් AC18 නම් ආයි ලෝකයක් තමයි. ඔයාලා AC18 බලනවා නම් මේක නම් පොඩ්ඩක් ගහලා බලන්න ආසයි. ඔයාලට ගහන්න විදියක් නෑනේ. සෝරි. අඩෝ ඒ දෙක වෙනස් වෙන්නේ. අඩෝ ඒක බලන්න අවුලක් නෑ. ඒක මේ ඊයේ ගත්ත එක. මැෂින් ගන් පැත්තේ M249 එක ඔයාලට වීඩියෝ එකක් දකින්න ඇති අපේ දෙකේ ෂොටින් ඉවෙන්ට් එක. මතකද? මතක නෑ කියන්න බෑ. ඉතින් එතකොට ඇක්වා ස්ට්‍රෝ මැග් මොකක් හරි M6 grand price තියෙනවා මේ විදියට. එතකොට UMP පැත්තට ගියොත් බූයා ඩේ UMP 2021 ආපු UMP එකක්. ඒ කියන්නේ බූයා ඩේ බන්ඩල් එකත් එක්ක ආපු එක. ඉතින් ඒක මැක්ස් UMP ඒවා ඉන්කියුබේටර් ග්‍රෑන්ඩ් ප්‍රයිස් තියෙනවා. ඊට පස්සේ MP5 grand price MP5 ඒවා ගන්න එක ලෙවල් 2. ඊට පස්සේ මාළුව තියෙනවා. හරි එතකොට මේ MP40 EO badge EOSS ඒ වැඩක් නෑ. පෝකර් විදියට තියෙනවා නිල් ලා නිල් ඒ කියන්නේ ග්‍රෑන්ඩ් ප්‍රයිස්. ග්‍රෑන්ඩ් ප්‍රයිස් දෙකේ ගන්න. ඔය දෙකේ ඔව්. ග්‍රෑන්ඩ් ප්‍රයිස් එතකොට කහ පෝකරේ නෑ කහ පෝකරේ නෑ. කවුද කියන්නේ කහ පෝකරේ? ඊට පස්සේ නිල් පෝකරේ ඒ ලා නිල්නේ. පැටලෙනවා පෝකර් නම් පැටලෙනවා බොයිස් වැඩි. කොළ පෝකරේ තියෙනවා. රෙඩ් නැත්තම් රතු පෝකරේ තියෙනවා. හරි. එතකොට P90 පැත්තට ගියොත් එහෙම P90 grand price තියෙනවා. P90 හොඳ ස්කින් එකකුත් තියෙනවා. තොම්සන් උත් එවෝ ගන්න තියෙනවා, එවෝ ගන්න තියෙනවා කියන්නේ ආයි ග්‍රෑන්ඩ් ප්‍රයිස් ඕන නෑ. නිසා ගත්තේ නෑ. ලෝ ප්‍රයිස් තියෙනවා. කොඩිය තියෙනවා. ඔව් සද්ද වැඩ. ඊට පස්සේ වෙක්ටර් පැත්තට ගියාම මේක වෙන ග්‍රෑන්ඩ් ප්‍රයිස්, ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක නොවුනත් ඉතින් වදින්න මේක නිසා ගත්තේ. ආයේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් කියලා අපි කියමු. ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක තියෙනවා. පාට දෙකේ එක තියෙනවා. ඊට පස්සේ Mac 10 grand price හොඳම ස්කින් තුන තියෙනවා දැන් ආපු. ඊට පස්සේ බයිසන් ග්‍රෑන්ඩ් ප්‍රයිස් වගේ හොඳම එක තියෙනවා. මේකක් තියෙනවා. ඊට පස්සේ අපේ දෙකේ ෂොටි හයේ ෂොටි ස්පාස් 12 ෂොට්ගන් ඒ කියන්නේ කෙලින්ම ෂොට් ගන් පැත්තට ආවොත් ඉස්සෙල්ලා සබ් මැෂින් ගන් දැන් ෂොට් ගන් හරිද? ෂොට් මැෂින් ගන් එච්චර. ෂොට් ගන් පැත්තට ආවොත් මුලින්ම තියෙන හය ෂොටි, හය ෂොටි ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක තියෙනවා බොයිස්. ඊට පස්සේ ගිනි ෂොටි තියෙනවා. ආයේ කෙලින්ම ඔය වගේ ස්කින් ස්පාස් 12 දැන් ආපු හොඳ එකක් තියෙනවා. ඊට පස්සේ දෙකේ ෂොටි පැත්තට ගියොත් එහෙම අපි ඊයේ නෙමෙයි පෙරේද ගත්ත ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට බැම්බු ඊගල් ග්‍රේස් කියන එක තියෙනවා. ඊට පස්සේ අර ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක ලෝ ප්‍රයිස් නෑ සෙකන්ඩ් ප්‍රයිස් එක තර්ඩ් ප්‍රයිස් එක තියෙනවා. ගෝල්ඩන් ග්‍රේ එක තියෙනවා. ආයේ සුපිරියක් ඈ. රැපාන්ඩෝ ආ ඉතින් කතා කරලා වැඩක් නෑ රැපාන්ඩෝ. ෆයිනල් ෂොට් එකකුත් තියෙනවා. ඔයාලා දන්නවා ඇති මේ ෆයිනල් ෂොට් එක දැන් ඇවිල්ලා තියෙන හොඳ ෆයිනල් ෂොට් එක. හරි බොයිස් මැක්ස් 7 හොඳ එකක් තියෙනවා. ඔය වගේ ටිකක් තියෙනවා. ට්‍රෝජන් පැත්තට ගියොත් එහෙම ආයෙ දැන් ඇවිල්ලා තියෙන හොඳ මේක තියෙනවා පේනවා ඉෆෙක්ට් එකත් එක්ක. ඊට පස්සේ ඔය වගේ AWM ඒ කියන්නේ ස්නයිප් පැත්තට ආවොත් AWM grand prize AWM second prize දෙකම වදිනවා සුපිරියක්. ඊට පස්සේ ඔය වගේ SKS නෝම තියෙනවා. ඩෙසර්ට් ඊගල් මාළුවා තියෙනවා. ඩෙසර්ට් ඊගල් ආයි සුපිරියක් ඈ. ඩෙසර්ට් ඊගල් පැත්තේ සුපිරියක් තමයි මාළුවා කියන්නේ. ඩබල් රෙඩ් ෆයර් මැගසින් එක සුපිරියක්. G80 මෙන්න මේක තියෙනවා ආයි සුපිරියක් ඒක. ඔය වගේ සීන් ටිකක් තියෙනවා. හරි. ෆිෂ් පැත්තට ආවොත් එහෙම බොයිස් ඇන්ඩ් ගර්ල්ස් ෆ්ලේමින් ඒ කියන්නේ පළවෙනි දැන් ගේම් එකට ඇවිල්ලා තියෙන පළවෙනි ෆිෂ් එක තියෙනවා. ඒකයි දෙවෙනි ඊට පස්සේ දෙවෙනියට ආපු එක තියෙනවා. ඊට පස්සේ ඔය මේක එහෙම පට්ට. නෝමල් ටිකක් තියෙනවා. මං අර ෆ්‍රී ස්ටයිල් සීන් එකේ ඉන්න නිසා මේක දාලා තියෙන්නේ. වෝල් ස්කින් තියෙනවා 38ක් තියෙනවා වෝල් ස්කින් ගැම්මක් තමයි ඉතින්. ඕන වෝල් ස්කින් ටිකක් තියෙනවා. පරණ වෝල් ස්කින් ටිකකුත් තියෙනවා නෝමල්. කෝබ්‍රා වෝල් එක. මොකද්ද අරක මට මතක නෑ. හරි. එතකොට මං පෙන්නන්නම් මේක ට්‍රාන්ස්ෆෝම් එකනේ. මේක ට්‍රාන්ස්ෆෝම් වෝල් එක. ඒකක් ගැම්ම. ඊට පස්සේ රැම්පේජ් ග්‍රැනේඩ් එකක් තියෙනවා. ඊට පස්සේ ඔය නෑ නේ ඉතින් දැන් ගේම් එක ඉස්සර තිබ්බා. හරි එතකොට අපි ඒ කැල්ලත් ඉවරයි. යෝ යෝ. හරි බොයිස් ඉතින් අපේ ගන් ස්කිනුත් ඉවරයි, ගැලරි එක ඒ කියන්නේ වොලට් එකත් ඉවරයි, කිට් පැත්ත. ඉතින් ආයෙ බලන්න තියෙන්නේ අපිට ප්‍රොෆයිල් එක බලන්න තියෙනවා, ගිල්ඩ් එක මොකද්ද කියලා බලන්න. ෆුල් රිවිව් නේ. එතකොට ඔක්කොට කලින් මන්ත්ලි කොච්චර තියෙනවා? මන්ත්ලි තියෙනවා දවස් 2732කට. කියන්නේ අවුරුදුම කොහොම හරි අවුරුදු කෙලින්ම 10ක්වත් ආස 9 ගානක් වගේ තියෙනවා. ඔව්. ඊට පස්සේ වීක්ලි තියෙනවා දවස් 330 ගානකට. ඒකත් අපි කොහොම හරි ගැම්මටම අවුරුද්දක් කරමු 369. හරි. එතකොට වීක්ලි ලයිට් එකක් දාන්න ඕන. දැන් ඔය දැන් නෙවෙයි හෙට දාන්න. හරි වීක්ලි ලයිට් දාන්න ඕන. වීක්ලි ලයිට් එක ඊයේ වෙනකන් තිබ්බා. අද නැති වෙලා. එතකොට ඒ පැත්ත හරි. ප්‍රයිම් ලෙවල් 8 ඉස්සෙල්ලා පෙන්නුවා. අපේ මං ඉන්න ගිල්ඩ් එක පැත්තට ගියොත් එහෙම ඇන්ග්‍රි බර්ඩ්ස් ගිල්ඩ් එක තමයි ඉන්නේ. ඔයාලා දන්නවා ඇති රික්කා ගිල්ඩ් එක. සෙට් එකක් ඉන්නවා. මේ රික්කා ඉන්නවා. හරි එස්පෝ එකෙත් මේක තමයි ඉන්නේ. මං එස්පෝ එක පෙන්නන්නම්. මේ එස්පෝ එකේ අර ඉන්ටර්විව් එකනේ එයාත් ඉන්නවා. එහෙම තමයි. ගැම්මක් තමයි. එතකොට හැම පැත්තෙම මං පෙන්නුවා මගේ ඇකවුන්ට් එක. අපි ප්‍රොෆයිල් පිට ගැම්මට ඇනිමේෂන් ටික මං පෙන්නුවා. ඇනිමේෂන් තියෙනවා නෝමල් ටිකක්. ඒක පෙන්නන්න දෙයක් නෑ එච්චර. හරිද? ග්‍රෑන්ඩ් ප්‍රයිස් ටික මේ විදිහට දාලා තියෙනවා. අම්මට මම නෙවෙයි කස්ටමයිස් කළේ. ආ මං තමයි නෑ කවුරු හරි. හරි. එතකොට ගැම්මක් තමයි අපිට මෙතන යට මං දාලා තියෙන YouTube R4K 900 subscribers හත් තුනක් road to 1K. ඇත්තටම 1K ගන්න පට්ටම කැහිල්ලක් තියෙනවා. පට්ටම දුකක් තියෙනවා ගහන්න බැරි වෙන එක. මේ ගහන්න පුළුවන් මේ අවුරුද්දේ මගේ ටාගට් එක තමයි මේ අවුරුද්දේ අනිවාර්යෙන් 1K ගහන එක ඊසි කරන්න ඕන අපේ කොල්ලෝ ටික. 1K ගහමු මේ අවුරුද්දට තව මාස තුනක් දෙකක් තියෙනවා. මේ මාස දෙක අතර ගහමු. හරිද? හරි. එතකොට අපි 1K ගහමු. ඉක්මනට ගැම්මට අද ගෙනාව සුපිරි වීඩියෝ එකක්. ඒක රික්වෙස්ට් එකක් දැම්ම එක්කෙනාට පට්ටම thanks. එයාට විශේෂයෙන්ම thanks කරනවා. එතකොට එහෙනම් අද වෙනවා. Goodbye. අලුත් වීඩියෝ මේ වගේ සෙට් වෙමු. සුපිරි සුපිරි වීඩියෝ එකක්. ඔයාලට තව ඒ වගේ වීඩියෝ ඕනි නම් කියන්න. එයා වුණත් දාන්න අවුලක් නෑ, මං ඒකටත් ගේනවා. Okay. Okay. එහෙනම් අද වෙනවා. Goodbye. Like කරලා දෙන්න, ෂෙයා කරලා දෙන්න, සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක ඕල් කරලා තියාගන්න මේ වගේ වීඩියෝ හැමදාම ගන්න. එහෙනම් අද වෙනවා. Goodbye. එනකොල අපි ගියා..